Got the man with the plan right here. දන්න ක්‍රිකට් වල යනවා දන්න පැතිකඩ දැනගන්න අදම එක්වන්න ෂෝක් ලෝකෙ සමග. ඔව් මේ වෙද්දි ඉතින් ලංකාවයි ඉන්දියාවයි අතර පළවෙනි ODI තරඟය එහෙම නැත්නම් 2023 වර්ෂයේ පළවෙනි පන්දුවාර 50 තරඟය පැවැත්වෙමින් තියෙනවා. ඉතින් පළමුව පන්දුවට පහර දීමට ඉන්දියානු කණ්ඩායමට ශ්‍රී ලංකාවේ නායකයා දසුන් ශානක ආරාධනා කරා. ඉතින් ඊට පස්සේ දැනට පන්දුවාර 11කට කිසිවෙකු නොදැනී ලකුණු 80 ගාණක් ලබාගෙන ඉන්න ඉන්දියාව සමත් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති හරි අපූර්ව සිදුවීමක්. ඒ තමයි අනිල් චෞධරි කියන අම්පයර් 25 වෙනි ODI එක නැෂනල් 25 වෙනි ODI එකට තමයි ඉන්ටර්නැෂනල් 25 වෙනි ODI එකට තමයි එයා මේ ඒ කියන්නේ විනිසුරු විදියට කටයුතු කරන්නේ. ඉතින් එහෙම කටයුතු කරලත් රෝහිත් ශර්මාගේ ඔච්චර ඇතුළට යන බෝලේ ඔයගොල්ලෝ දකින්න ඇති වනිදු හසුරංග ගුග්ලි පන්දුවක් යොමු කරලා රෝහිත් ශර්මාගේ පාදයේ වැදිලා ඉල්ලීමක් කරනවා. ඊට පස්සේ ඒක නොදැවුණු අවස්ථාවක් හැටියට අනිල් චෞධරි ඉන්ටර්නැෂනල් අම්පයර් ඒ කියන්නේ ඉන්ටර්නැෂනල් අම්පයර් අනිල් චෞධරි නම් කරනවා. ඊට පස්සේ රිවිව් අවස්ථාවක් ගන්න ශ්‍රී ලංකානු කණ්ඩායම. ඉතින් හොඳට දකින්න පුළුවන් වෙනවා ඒ නොදැවුණු ක්‍රීඩකෙක් නෙවෙයි දැවී යන ක්‍රීඩකෙක් බව. මොකද පන්දුව හොඳ හැට ගිහිල්ලා කඩුල්ලේ වැදිනවා. කඩුල්ලේ වැදුනට විනිසුරුගේ තීරණය කියන්නේ විනිසුරු අම්පයර්ස් කෝල් කියන්නේ විනිසුරු කලින් දීපු තීරණේ හින්දා රෝහිත් ශර්මාගේ කඩුල්ල රැකෙනවා. ඉතින් මේ අවසන් රෝහිත් ශර්මා ඉතාමත් ලොකු ලකුණු සංඛ්‍යාවකට යන්න පුළුවන්. ඉතින් දැම්ම අවුට් කරේ නැත්තම් ඉතින් ICC ඉන්දියන් ක්‍රිකට් කවුන්සිල් කියන්න තවත් හේතු මොනවද කියලා තමයි මට නම් අහන්න තියෙන්නේ.